තයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෑණියනි සද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි වැඩමුළුවේ දෙවනි දවසේ ධර්ම දේශනා මාලාවේ දෙවනි ධර්ම දේශනාව සඳහා කාලය ලබා ගන්න බලාපොරොත්තු වෙන සියලු දෙනාම ඒ සඳහා තැන්පත් වෙලා සාදුකාරය පවත්වමු. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ ඊතතුමි ආවුසෝ කායි කායානුපස්සී විහෙරත ආතාපිනෝ සම්පජානා ඒකෝදි භූතා විප්පතන්න චිත්තා සමාහිතේ ඒකග්ග චිත්තා කායස්ස යතා භූතං ඥානායාති තී. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි, අපි ඊ මතක් කරගත්ත විදිහට මේ සුතානුග්‍රහිතයක් වශයෙන් භාවනා කරන පිරිසකට දක්වන සුතානුග්‍රහිතයක් වශයෙන් අපි මේ සාරවත්යන් වහන්සේ විසින් දේශනා කරන්න ඉච්ච ඒ සාලා සූත්‍රය ඉදිරියෙන් තියාගත්තා. මේ සාලා සූත්‍රයේ අන්තර්ගතය කතා ශරීරය අනුව දවසින් දවස අපේ දේශනා මාලාවේ දේශනාවන්ට මාතෘකා සපයා ගන්නවා. අද අපි ඉදිරියෙන් තියාගත්තේ යම් හේකින් මේ ශාසනයේ නව පැවිද්දෙන් අලුත් ඒ වගේම ධර්ම විනයච්චර පැරණි නැති ආධුනිකේ කාවහම ඒ කෙනාට සතර සතිපට්ඨානේ සමාදන් කරවන්නේයි ගෙවත් දණ්ඩේයි සතර සතිපට්ඨානේ පිහිටවන්නේයි කියලා සර්වඥාන්සේ අනිකු සංඝයාට නැත්තම් ශාසනයේ දැනට පැරණි ශාසනයේ පැවිදිලා ගොඩක් කල් ගිය යගෙන ශාසනයේ ධර්ම විනය හොඳට දාන්න කෙනාට උපදෙස් දෙනවා. ඒ අපදෙස් දීලා ඒ උපදෙස් දෙන විදිය සර්වඥාන්සේ මතක් කරලා මොකද්ද මහන්නේ මේ වගේ අලුතෙන්ම සාසනෙට ආපු භාවනාවට ආපු නැත්නම් භාවනා මධ්‍යස්ථානෙට ආපු කෙනාට උගන්වන්න ඕනේ කතමේතං චතුන්න මොකද්ද මම මේ සතර සතිපට්ඨානෙ කියන එකෙන් අදහස් කළේ කියන වචනය ප්‍රශ්නය කාරණාව සර්වඥාන්සේ ඉදිරිපත් කළා. ඒකට උත්තරයක් වශයෙන් සර්වඥාන්සේම සඳහන් කරනවා එත තුම් මේ ආවුසෝ කායේ කානුපස්සීනෝ විහෙරත. ඇවැත්නි එන්ඩ මේ ආවට පස්සේ මේ කයේ කය අනුව බලනාසුලුව වාසය කරන්නයි කියලා. එතකොට අපි අලුතෙන් ආපු ආධුනිකයෙකුට නවකයෙකුට නවක විපස්සකයෙකුට කයේ කය අනුව බලන්නේයි කියලා කිව්වහම ඒකෙන් විශේෂ පණිවිඩයක් කියවෙන්නේ අපි මේ සතිපට්ඨානයෙන් බලන්නේ නැති හැම වෙලාවෙදීම අපි මේ කය දිහා බලන්නේ ඒක රූපලාවන්‍ය කරන්න පුළුවන් තැනක්, ඉඳුරන් පිනවන්න හොඳ තැනක්, කාමය පිනවන්න දනවන්න හොඳ දෙයක්, නැත්තම් බර වැඩ කරන්න දොඹකරයක්. නානා විදිහට අපි මේ කය දිහා බලන බැලුම් රාශියක් තියෙනවා. නමුත් කය ඇති හැටියෙන් කයෙහි කය අනුව බලන සුළු ගතිය සතිය පිහිටුවනකන් සතිපට්ඨානයට සමවදිනකන් සතිපට්ඨානයට ගෙවදිනකන් සතිපට්ඨානයේ පටල වෙනකන් කවදාකවත් කාටවත් අසිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා සර්වචනාංශය කියනවා නවකයන්ට කියලා දෙන්න මේ විදියට. මොකද මේ පින් කර ලබාගත් මේ ශරීර මනුස්ස ශරීරයම සතිපට්ඨාන අරමුණක් කරගෙන ඒ කයෙහි ඇති හැටිය බලන්න, නැත්නම් කයෙහි කය අනුව බලන්නයි කියලා. එතකොට මේ කය කියන වචනය සරුවච්චන් වහන්සේ මෙතන පාවිච්චි කරන විශේෂ සන්දර්භය ගත්තොත්, පසුබිම ගත්තොත් මේක ගොඩක් කියන අදහසක් තියෙනවා. කන්දක්, ස්කන්ධයක්, කයක්. ඉතින් ඒ විදිහට බලනකොට මෙතන ගුණයක්, රාශියක්, ඝණයක්, කලාපයක් එකතු වෙලා තියෙනවා. මේක කලාප සංඥාවෙන්, ඝන සංඥාවෙන්, ගුණුවක් සංඥාවෙන්, කන්දක් සංඥාවෙන් බැලුවොත් ඒකෙන් නිකන් නොකිය කියවෙනවා. මේ මල්ල ලිහලත් බලපං කියලා, මේ දේ පතුරු ගහලත් බලපං, විසිතුරු කරලත් බලපං, මේ කලාපයේ තියෙන එක එක අංශු අංශුව වෙන් කරලා බලපං.
එහෙම නැත්නම් ඝණය කඩලා බලන්නේ කියලා. ඒ නිසා ඉස්සල්ලාම ආදුනිකයට කියන්නේ මේ කන්ද ස්කන්ධය ගොනුව මේ කලාපේ සමූහයක් විදිහට බලන්න උදාහරණයක් වශයෙන් කියනවා නම් මී වදයක් දිහා බලනවා. අපි මී වදේට ඒක වචනෙන් කතා කරන්නේ තනි වචනෙන් මී වදයක් කියලා. මේක බැලුවාම පේනවා ඒක විශාල මී මැස්සන් එක අපිට එක වාසයේ වාසාහෙලීම නිසා ඇති වෙච්ච ඝණයක් කලාපයක් තියෙන්නේ. ඉතින් ඒක බලනකොට ඒ මී වදේ හදන මී මැස්සෙක් පාත වෙන් කරන බලන්නේ නැතුව නැත්නම් එහෙම හැඟීමක් ගන්න නැතුව මී වදේ කියන හැඟීම අවබෝධ කරන්න බෑ. ඒ වගේ තමයි මේ ශරීරය කිව්වහම ඒක ගොඩාක් රාශියක් ඝණයක් තියෙනවා. ඒ රාශිය ඝණය හැදෙන්නේ පුංචි පුංචි කොටස් වලට කැඩලා. ඉතින් යම් කිසි කෙනෙක් මේක මම මේක ස්ත්‍රියාවක් මේක පුරුෂයෙක් කියලා ගත්තොත් ඒ පුරුෂ ස්ත්‍රී මම සංඥාව තියෙන එකනට මේක කඩලා බලනවා කියන එක ශරීරයට කරන නිග්‍රහයක්. මේක කඩලා බලන්න නෙවෙයි තියෙන එක පොදිය පිටින් ගෙඩිය පිටින් ඒකකයක් වශයෙන් සමස්තයක් වශයෙන් අරගෙන මේකේ ලස්සන කරන්ඩ රූප බලන්ඩ සද්ද අහන්ඩ ගඳ බලන්ඩ රස බලන්ඩ අනුන්ට වැඩිය දැනුමෙන් තරුණ්‍යෙන් ලස්සනකමින් සල්ලි වලින් සංසන්දනය කරන්නයි තියෙන්නේ. නමුත් මේක එක එක කොටස් වලට කඩලා බැලුවොත් ඒ කඩලා බලන්න ගන්න හැඟීමම මේ මී වදේ මී මී පොදිය මී මැසි පොදිය එක එක වෙන්කල් බලන්න හදනකොටම අරගේ අර තියෙන ලස්සනකම ඉබේම නෝන්ජල් වෙලා යනවා. ඉබේම දිය වෙලා යනවා. මොකද ඒ කෑලි එක එක කඩලා බලන්න පුළුවන් අපිට ධාතු වශයෙන් දෙතිස් කුණප වශයෙන් මොන ක්‍රමයකට ගැඩුවත් ඒ එක ධාතු කොටසක හෝ එක කොටසක ඔය කියන సౌందර්යය නැහැ. ඔය කියන ලිංගිකත්වේ නැහැ. ඔය කියන මම කියා ගන්න කතියක් නැහැ. ඔය කියන අනිත්‍යනත් එක තන්තන් එකලා ආඩම්බර වෙන්න දෙයක් නැහැ. ඒ නිසා යම් කිසි කෙනෙකුට පොදියක් තියෙන්නේ, ඝණයක් තියෙන්නේ, කලාපයක් තියෙන්නේ, කන්දක් තියෙන්නේ, සමූහයක් තියෙන්නේ මේකටයි කය කියන්නේ කියලා බැලුවොත් ඒ හිත ඒක බාර ගන්නවත් එක්කම මේක කන්දක්, පොදියක්, මල්ලක්, ඝණයක් කලාපයක් කියලා ගන්නකොටම ඒ හිතට පිළිගන්න වෙනවා එනවා මේක ලියලා බලන්න වෙනවායි කියලා. නමුත් අර පොදිය ගත්ත අදහස ඒකකයක් වශයෙන් ගත්ත මිනිස්සයා මම ස්ත්‍රියාවක් පුරුෂයෙක් මිනිස්සෙක් ළමයෙක් වැඩිමාල්ලෙක් කියලා ගත්ත කෙනා කවදාකවත් ස්වභාවයෙන් කැමති නෑ මේක ලියලා බලන්න. ඉතින් ඒක නිසා අමතර ආරාධනාවක් සරුවචනසේ කියන මේක පොදියක් විදිහට බලපං කියලා. හැබැයි ඉතින් කියන්නේ නෑ ලියලා බලපං කියලා. හැබැයි ලියලා බලන එක ස්වභාවයි පොදිය කියන වචනේ කියනකොටම ලියලා බැලිල්ල තමයි අපි විපස්සනා කරනකොට කරන්නේ. නමුත් අපි මේ ශාලා සූත්‍රයේ වෙනුවට කායගත සති සූත්‍රය ගත්තොත්, සතිපට්ඨාන සූත්‍රය ගත්තොත්, ඒකේ හොඳට පෙන්ලා තියෙනවා මේ කයේ අරමුණු 14ක් ගන්න පුළුවන්. ආනාපාන සති වශයෙන් හුස්ම හුලන් ටික නැත්තම් වායෝ පොට්ටබ ධාතු ගන්න පුළුවන්. එහෙම නැත්නම් ධාතු මනසිකාරය වශයෙන් පඨවි ආපෝ තේජෝ වශයෙන් වායෝ වශයෙන් ගන්න පුළුවන්. එතන දිටිස් කොටාස වශයෙන් ගන්න පුළුවන්. ඉරියව් වශයෙන් ගන්න පුළුවන්. මලමිණියකට සම කරලා ගන්න පුළුවන්. මේ ආදී වශයෙන් මේ ශරීරය පදනම් කරගෙන මේ කන්ද, මේ ඒකකය, මේ මමයා, මේ ගෑණි, මේ මිනිහා මේ විදිහට බෙදලා බැලුවොත් විවිධාකාර පැති වලට මේ මල්ල ලිහලා බලන එකත් අනිකුත් සූත්‍ර වල සරුවචනසේ දේශනා කළා තියෙනවා. ඉතින් මේ ශාලා සූත්‍රයක නැති වුණාට අපි ඒකට ඒ අනිකු සූත්‍ර අන්තර්ගතය ඇතුළත් කරලා බැලුවොත් මේක කන්දක් කයක් වශයෙන් සලකා බලන කෙනාට අනිවාර්යයෙන්ම මේක පොදිය ලියලා බලනකොට පුදුමාකාර විප්ලවයක් පුදුමාකාර තමන්ගේ හිතවිලි රටාවල තමන් කෙරීම තමන්ගේ කය කෙරීම ලොකු වෙනසක් ඇති වෙනවා. ඒක හරියට නිකන් දැන් කාලේ තියෙන උපමාවකට නැත්තම් මේ කයට බෙදලා බලනවා කියන උපමාවක් ගත්තොත්
ලෝකේ තියෙන දැන් අලුතෙන් හදලා තියෙන හොඳම කාර් එකක් අරගෙන අපි ඒ කාර් එක ප්‍රදර්ශනයකදී පෙන්නුවොත් ඒක මෙන්න මෙච්චර ලක්ෂ ගාණක් වටිනවා. සිය ගණන්නේ දැන් තියෙන කාර්. නමුත් ඒ කාර් එකම සියලුම කොටස් වල ගලවලා පෙන්නුවොත් අර සම්පූර්ණ කාර් එක හදපුවාම මේකේ පිටත පේන ඔපේ හැඩේ ඒක වාතේ කපාගෙන යන්න හදලා තියෙන හැටි ආසන පනවලා තියෙන හැටි කියන එකට මම මාගේ කියන කාටත් ආසාවක් ඇති වුණාට ඒක කෑලි වලට ගලවලා තියලා පොඩි ළමයෙකුට කිව්වොත් බබා කැමති එකක් ගන්න කියලා පොඩි ළමයෙකුට සෙල්ලම් කරන්න තරම්වත් හැඩයක් ඇති කෑල්ලක් නැහැ. ඕකේ තියෙන හැම තැනම මජං ගෑවිලා අත ගෑවොත් නාන්න වෙන අච්චර ලස්සන ගොනුව කඩලා බැලුවට පස්සේ කිසිම වෙලාවක ෂෝකේස් එක තියාගෙන ඉන්න තරම් කෑල්ලක් නැහැ. ඒකේ තියෙන මහ විශාල කිසිම හැඩයක් නැති යකා දත් හිටේ වගේ කෑටියක් එකතු කළා තමයි ඔය ලස්සන කාර්ගේ පිටපොත් හැදිලා තියෙන්නේ. ඉතින් ඒ නිසා යම් කිසි කෙනෙක් අර කාර් එක දිහා බලලා කාර් එකේ කෑලි ගලවලා බැලුවොත් එහෙම මේකයි මේ දෙක අතර සමකරන්න බැරි වෙන තරමට මේක වෙනස්. ඒ වාගේම තමයි මේ ශරීරයේ මොනම හේතුවක් නිසා හෝ ශරීරාංගයක් වෙන් කළ බැලුවොත් ධාතු වශයෙන් වෙන් කළ බැලුවොත් එහෙම නැත්නම් ඇසිස් මස්ලේ වශයෙන් වෙන් කළ බැලුවොත් එකක දෙයක්වත් ප්‍රියකරන්න තියාගන්න ආශකරන්න මොනම දෙයක්වත්. ඒ නිසා දෙතිස් කොට්ටාස වලට සරුවචනන්සේ පාවිච්චි කරන්නේ අසුචි කියන වචනේ. අසුචිනෝ පච්ච වේකති කක්ක ශරීරය නම් ඉස්ත්‍රියවට පුරුෂ ශරීරයේ පුදුමාකාර මනබන්ධන දෙයක්. පුරුෂයාට ස්ත්‍රී ශරීරයත් ඒ වගේ. නමුත් කෑලි ගලවලා දුන්නොත් මොන්නම තාලකින්වත් ඒකේ ඒ මනබන්ධන ස්වරූපයක් නෑ. ඒකේ ආකල්පවල පුදුම පෙරලියක් සිද්ධ වෙනවා. සර්වඥාචර්ය සඳහන් කරනවා කෑලිම ගලවලා බලන්නත් එපා. බැරි නම් අමාරු නම් මේ පිට සිවිය විතරක් ගලවන්නේ කියලා. කෙලින්ම පැහෙන උණු වතුරක මේක දාලා අරගත්තොත් මේක අලියේ තැඹ වගේ පිටපොත් යනවා. අලකෙඩිය තැඹ වගේ. ඊට පස්සේ නිලමැසන්ගෙන් බේරන්න බෑ. කෙහෙල් කොළ එළබු වැදුරක තමයි බුදි කරවන්න වෙන්නේ. ඒ හැම ගියාට පස්සේ මදුරු දැල් දාලා තමයි තියන්න වෙන්නේ. මේකට ප්‍රේම කරපන් කිව්වොත් බදා ගන්න බෑ. මොනම ගෑණියෙකුටවත් ඒ අලියේ පිටපොත් ගැලවිච්ච හැම තියෙන පිරිමියෙක් බදා ගන්න බෑ. මොනම පිරිමියෙකුටවත් ඒ පිටපොත් හැම ගැලවිච්ච ගෑණියක් බදා ගන්න බෑ. බදාගන්න දෙයක් නැහැ. ඒක මේ අලගිඩිය පොත දෙරියා වගේ. ඒ නිසා අපි මේ මෝඩකම කියන්නේ මේ හැම විනිවිද ගන්න තරම්වත් බැරි මෝඩකම නිසා ඒ හැමට තියෙන ආදරේ විතරයි. ওই ගෑණියකට පිරිමියෙක් පිරිමකට ගෑණියෙක් නැත්තම් Taman tamanගේ ශරීරයට තියෙන ආදරේ. ඉතින් බුදුරජාණන් වහන්සේ විපස්සනා කරනකොට කරන්නේ මේ හදලා තීන්ත ගාලා උපවකටලා ආලවට්ටම් කරලා තියෙන මේකේ හරහ පොඩ්ඩක් බලන්න කියනවා. හැම හරහ බලපු ගමන් ඕකේ ආය මොනම දෙයක්වත් ඇත්තේ නැහැ. ඒකට මම දැන් ගොඩාක් වචන කතා කරලානේ මේ අදහස තන්නිවේදනය කරේ. සරුවචන් වහන්සේ මේ අවුරුදු 2600 කට ඉස්සෙල්ලා මතක් කරේ කයයි කයනුව බලපං කිය. එතකොට අපිට තේරෙනවා මේ අදහසක් කෙනෙකුට දෙන්න එච්චර අමාරුයි. මොකද අපි කවදාකවත් කයදියා කයනුව බලලා නැහැ. අපි බලලා තියෙන විවිධ පැතිකඩ අනු අනුන්ගේ කයයි තමන්ගේ කයයි. ඒ නිසා මේ විදියට මේ හැම විනිවිදගෙන සිවිය විනිවිදගෙන හැම විනිවිදගෙන මස් විනිවිදගෙන නහර විනිවිදගෙන ඇට විනිවිදගෙන මිදුළු විනිවිදගෙන ඇතුළට යන විපස්සනාවක් වඩන්ඩ මේ දැන් තියෙන ආධුනිකයාගේ තියෙන ඉන්ද්‍රිය ධර්ම ප්‍රණීත නැහැ. එනිසා ඉන්ද්‍රිය ධර්ම ටික ඒ විදිහට විනිවිදගෙන යන්න සරුවචන් වහන්සේ ඉන්ද්‍රියන් උපමට්ටම් කරන ඒ ඉන්ද්‍රියන් පණපවන ක්‍රමවේදයක් තමයි සතිපට්ඨානෙ කියන්නේ. ඉතින් ඒ නිසා කයේ කයනුව බලපං ආතාපිනෝ කෙලස් තවන වැර ඇතිව යම් කිසි කෙනෙක් මේ කය විශේෂයි මේ අලගිඩියක් වගේ සම්බල තියෙන මගේ අම්මගේ කය එනතම මගේ දරුවගේ කය එහෙනම් මගේ ප්‍රේමවන්තී ප්‍රේමවන්තයයි කයි කියලා බැලුවොත් ඊමසර කලන්තය හදනවා මිස කාදාකත් මේක විපස්සනා කරන්න බෑ. ඒක නිසා කෙලෙස් තවන වැර තියා ගන්න ඕනේ. මේ කයට නෑදෑකම් ඇලැඟලුම්කම් ආතති
ආකල්ප මොනවාකින් හරි බැලුවත් මේක අයිඩියා කවදාකවත් ඇති හැටිය පේන්නේ නැහැ. ඒ නිසා අපිට මේ මායාව අයින් කරලා කෙලෙස් තවන වැර ඇතිව මේ කය පන්දක් වගේ ගහක් වගේ ගලක් වගේ නගක් වගේ ධාතු වශයෙන් බලන්න කෙලෙස් තවන වැර අවශ්‍යයි. ඉතින් අපිට ඒක බලන්න බැරි මොකද අපි මේ කය පිළිබඳව ඇත්ත බලනට වැඩිය කෙලෙස් වලට කැමති. මේ ශරීරෙ පුදුමාකාර ආසාවක් තියෙන මරණ එකක් වගේ හිතාගෙන. ඒ වගේම මම දරුවෙක් කියලා අම්මා කියලා අක්කා කියලා අයියා කියලා අල්ලන්නේම කයමයි. කවදාකවත් අපිට එහෙම කෙනෙක් මේ රූපාකාරයෙන් තොරව දකින්න බෑ. අපි ඒ වෙනුවට ඩෙන්ටි කාඩ් ෆොටෝ එකක් තියාගෙන ඉන්නවා. gedara photo ගහනවා අහපම් වෙන්න රූප වෙන්නලා මේ අයියයි කියලා කියනවා. ඒ නිසා අපි මේ රූපේ අල්ලගෙන මේ රූපයට පණ දීලා එයාවත් පුම්බලා ඒකෙන් තමොත් පුම්බගෙන ගෙනියන නාඩගමක් මේකේ තියෙනවා. ඉතින් එහෙම කෙනාට ඒ ශරීරයක් බිඳලා බලන්නත් බෑ, පතුරු ගහලා බලන්නත් බෑ, තමන්ගේ ශරීරයක් පතුරු ගහලා බලන්නත් බෑ. ඒ සඳහා පතුරු ගහලා බැලීමේ විචිතුරු කර බැලීමේ විපස්සනා කොට බැලීමේ හැකියාව ඇති වෙන්නේ කෙලෙස් තවන වැරතියට. ඒ කෙලෙස් තවන වැර ඇති කරගන්න කොච්චර අමාරුද කියලා තේරෙනවා අපිට. කොච්චර දුර තැන් වලට යන්න වෙනවද, කොච්චර සිල් සමාදන් වෙන්න වෙනවද, කොච්චර නීති රීති වලට යට වෙන්න වෙනවද, කොච්චරක් අපි එදිනදා ජීවිතේ අයින් කරලා අලුත් ජීවන රටාවකට එන්න වෙනවද, ඒ කෙලෙස් තවන වැර ඇති කරගන්න තමයි අපි මේ දේ කරන්නේ. ඒ කරලත් අසාර්ථක වෙන පිරිස වැඩි. දෙඩ මාර්ග ධ්‍යාන භාවනා කළ අසාර්ථක වෙන පිරිස වැඩි. එමෙතන කෙලෙස් තවන වැර නැතුව නෙවෙයි, කැපකිරීම නොකරලා නෙවෙයි, කොයි දේ කරත් හැමෝටම මේක හරියන්නේ නැහැ. එනිසා යම් කිසි කෙනෙක් ඒ කෙලෙස් තවන වැර ඇතුව කයේ කය අනුව දක්නා සුළුව ඉදිරියට යනවනම් ඒ කෙනා ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් හෝ හිතා ගන්න ඕනේ මට මේ සංසාරේ කලාතුරකින් හම්බෙන අවස්ථාවක් ලැබිලා තියෙන්නේ, මේක මගේ භාවනා දියුණුව පිණිසත් සාසනයට ආදර්ශයක් පිණිසත් මේ පුංචි පුංචි දේවල් වලට හිත නරක කරගන්න නැතුව, චෝදනා කරන්න නැතුව, ඉල්ලිමිල්ලන්න නැතුව මේ හම්බ වෙච්ච පාරේ ඉදිරියට යන්න ඕන කියලා ඒ කෙලෙස් තවන වැර ඇති කෙනත් මේ භාවනා හම්බෙන පුංචි පුංචි ඉදිරි ගමන් වලට පුළුවන් තරම් අනුග්‍රහ කරන්න. මේක කරනවට අර කෝණ මේ කෝණ කියලා ඉල්ලිමිල්ලන එක නෙවෙයි වැඩේ. මේක ප්‍රතික්ෂේප කරන එක නෙමෙයි වැඩේ, තියෙන එකේ ඉදිරියට යන්න. ඒකත් ඇත්තටම මේ කෙලෙස් තවන වැර කෙලෙස් තවන වීරියේ ලකුණක් තමයි. නමුත් මේ අපි කතා කරන්නේ ආධුනිකයෙක්. ආධුනිකයා ගාව එච්චර අපහසුයක් අපොන් දරා සිටීමේ ශක්තිය නැහැ. එයාට පුංචි සද්දයක් ඇහුණත් භාවනා කරනවා, පුංචි වේදනාවක් ආවත් භාවනා කරනවා, පුංචි හිතුවිල්ලක් ආවත් භාවනා කරනවා. ඒ නිසා ඒකෙනා ටිකෙන් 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 අර කෙලෙස් තවන වැර පුරුදු කරලා ගන්නකොට ඒක නා හරියට යන්තම් බබුලු නැත්නම් නොමේරු එලෝලු පළතුරු ටිකක් වගේ. ඒ නොමේරු එලෝලු පළතුරු එහෙම ගෙනියනකොට පොඩ්ඩක් ඇවුනොත් තැලුනොත් කුණු වෙනවා. ඒක ටිකක් මෝරලා ගියාට පස්සේ නම් එහාට මෙහාට ගෙනිච්චට පොඩ්ඩක් ලප කැලලක් වෙනවා මිසක නරක වෙන්නේ නැහැ. ආධුනිකයාගේ හිත ලපටි එලෝලු වගේ හරි රසයි හැබැයි. හැබැයි එහෙම ගෙනියනකොට තලිනව වුණේ නෝ. ඒ නිසා උකාරී අනුකම්පාවකින් හරි දයාවකින් කරන්න ඕන, යෝගාවචරයත් කරන්න ඕන, අනික් කට්ටියත් උදව් කරන්න ඕන. කෙලස් තවන වැර කියන එක එක සැරේ එන එකක් නෙවෙයි, දැඩි කිරීමක් එතන තියෙන්නේ. ඒ දැඩි කිරීමට දත ගහන වෙලාවෙදීම හරි දුර්වලයි, හරි බොළඳයි, හරි ඔතෑනි, හරි ලපටි. ඉතින් ඒක ටික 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 වඩන්න ඕනේ. ආතාපිනෝ සම්පජාන කියලා කියන්නේ අදහස් දෙකක් තියෙනවා. එකක් තමයි සම්පජඤ්ඤ කියලා කියන්නේ අපි මේ ඉඳගෙන සක්මන් කරමින් ඇවිදිමින් සහ නිදාගනිමින් කියන මේ ප්‍රධාන ඉරියව් හතර අපි කියන්නේ හතර ඉරියව් කියලා ප්‍රසිද්ධියි. නමුත් මේ හතර ඉරියව් අතර මැද 84,000 ඉරියව් තියෙනවා. එක ඉරියව්වක ඉඳලා අනික ඉරියව්වට මාරු වෙනකොට එක එකක ඉරියව් 84,000 තියෙනවායි කියලා යෝග කර්මාන්ත උගන්නනවා. ඉතින් මේ හතර ඉරියව්ව විතරක් නෙමෙයි ඉඳගෙන ඉඳලා නැගිටිනකොට ඉරියව් මාරු වෙන එක, සක්මනේ හාට ගලවට ගිල හැරෙනකොට ඉරියව් මාරු වෙන එක, අතක් දිගාරනකොට ඉරියව් මාරු වෙන එක, අතක් නමනකොට ඉරියව් මාරු කරන එක, ඉදිරිය බලනකොට ඉරියව් මාරු කරනකොට,
පැත්ත බලනකොට ඉරියව මාරු කරන එකට ආදි වශයෙන් පුංචි පුංචි කුඩා අනු කුඩා සෑම ඉරියවකදීම ගත්ත සතිය කඩා ගන්න නැතුව පවත්වන එකට කියන සම්පජානිය කියන. ඒක ආදුනිකයට අල්ලන්න අමාරුයි. ආදුනිකයා කරන්නේ පරියන්කේ ඉඳගෙන නොසෙලි ඉරියව වෙනස් වෙන්න දෙන්නේ නැතුව තමයි අපි සතිය පිහිටවන්නේ. සක්මන් කරනකොටත් ඒකට ප්‍රශස්තම වේගයකින් යන ගමන් වටපිට බලන්නේ නැතුව එහිම යෙදিলা සතිය පිහිටවන්න හදනවා. නමුත් අන්තිමට මේ සතිය පටාන කරනවා කියලා කියන්නේ ස්ථාපිත කරනවා කියලා කියන්නේ මේ විදිහට සරලව පටන් ගත්ත වැඩේ අන්තිමට හැම ඉරියව්වකදීම ඉරියාපත සංධියකදීම මාරු වෙන හැම තැනකදීම සැලකිල්ලෙන් බලන එකට සම්පජඤ්ඤ කියලා කියනවා. ඒ වගේම සම්පජඤ්ඤ කියලා කියනවා සිද්ධිය වෙනකොටම ඉස්සර පස්සර නොවි බලන එකට සම්පජඤ්ඤ කියලා කියනවා. ඒ සිද්ධි වුණාට පස්සේ මේ මොකද උනේ කියලා පශ්චාත්තාප වෙන්නේ නැහැ. කරන්න ඉස්සෙල්ලා ඒක පිළිබඳව නිකන් හිත කුලප්පු කරගන්නෙත් නැහැ. ආස්වාසේ එනකොටම ආස්වාසේ බව දාන්න. එන්නේ ඉස්සෙල්ලා කලබල වෙන්නේ නැහැ. ගියාට පස්සේ අනේ මට වැරදුණයි කියලා පශ්චාත්තාප වෙන්නේ නැහැ. පශ්චාත්පස්වාසේ එනකොටම ප්‍රසවාසයත් එක්ක බලනකොට ප්‍රසවාසය ගියාට පස්සේ නෙවෙයි එන්නේ ඉස්සෙල්ලා නෙවෙයි. ඒ වගේ සිද්ධිය සිද්ධ වෙනකොටම ඉස්සර පස්සර නොවේ බැලීමටත් සම්පජඤ්ඤය කියලා කියනවා. තමා විසීම බලන්න ඕනේ ගුරුවරයා කොච්චර දැනගෙන හිටියත් බුදුහාමුදුර කොච්චර පොත්වල කියලා තුනත් කොච්චර මොනවද තිබුණත් තමා විසීම තමා බලන එකට සම්පජඤ්ඤ කියලා කියනවා. මෙදි මේ විදිහට මේ සම්පජඤ්ඤ කියන වචනය අපි ප්‍රනීත කරවන කාර්යක්ෂම කරවන වර්තමානයේට අවදි කරවන ඥානයක්. මේක ඥාන සම්ප්‍රයුක්ත චෛතසිකයක්. පස්සේ මේක තමයි ඥානෙ බාටපත් වෙන්නේ. ඉතින් ඉන්සා නිතරම යෝගාවචරයා අහපු දේවල් හිතපු දේවල් බලාපොරොත්තු වෙන දේවල් පැත්තක තියලා භාවනා කරනකොට ඇත්ත වශයෙන්ම සිදුවෙන දේ. අස්පනා පිට සිදුවෙන දේ තමයි ලෝකෙ ලොකුම දේ. වෙන්න ඕනේ මේකයි කියලා හිතන්නත් එපා. වෙච්ච දේ වැරදි කියලා හිතන්නත් යන්න එපා. අල්ලපු gedere කරන්න මෙහෙමුනේ නෑ කියලා කලබන්න යන්නත් එපා. තමන්ගේ අස්පනා පිට පරියන්ක භාවනා ඉනෝඩ ආශස් ප්‍රසවාස වශයෙන් හොපින් බීම හැකිලින් වශයෙන් හෝ නැත්තම් මම දැන් මෙතන ඉන්නවා කියන එක. එතන සක්මන් භාවනා කරනකොට මේ වම තිනකොට මට වැටෙන්නේ මෙහෙමයි. ඒක කල්පනා කරගෙන ඉන්න එපා. දකුණ තිනකොට වම අමතක කරන්න ඉගෙන ගන්න. දකුණ තිනකොට 100%ක්ම දකුණේ හිට. ඒක කල්පනා කරගෙන වම තියන්න යන්න එපා. ඊට පස්සේ වමට යනකොට සම්පූර්ණයෙන්ම අලුත් හිතක්. ආහන් මේ විදියට එළඹෙන එළඹෙන අවස්ථාවට හිත මාරු කරමින් අලුත් කරමින් බලන හිත බැලිල්ල කොච්චර යෝග ජීවිතයකට වෙනසක් ඇති කරනවද කියනවනම් එනේන ඉරියව බලන්න පුළුවන් නම් කවදාවත් නාකි වෙන්නේ නැහැ. නාකි වෙන්නේ පහුවෙලා බලන්න කියොත් සහ එන්න දිනවයි ඉස්සරහට බලන එක. එතකොට හැමදාම පශ්චාත්තාපය පශ්චාත්තාපයම හරහා තමයි නාකි වීම සිද්ධ වෙන්නේ. යම් කිසි කෙනෙකුට එනේන මොහොත බලන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම තිරියංග හිත සම්පූර්ණයෙන්ම අලුත් වෙලා එනවා. අපි මේ පරණ කුණු කන්දල් ගැන තැවි තැවි කොරන දින දේවල් ගැන අපරාධ පැලසුම් කර කර ඉන්න නිසා අපි වර්තමාන හිත පවත්න්නේ නැහැ. ඒ නිසා හිත කාලය නැමැති මෝලට යට වෙනවා. වර්තමාන මොහොතේ නිතරම ඉන්න එක නා කාලයට යට වෙන්නේ නැහැ. ඒක කාලයත් එක්කමයි ගත කරන්නේ. එහාට වයසට යන දෙයක් නැහැ. ඒක නිසා සර්වඥාන්සේ සඳහන් කළා තියෙනවා රහතන් වහන්සේට විතරයි කාලයත් එක්ක යන්න පුළුවන් කියන්නේ. ඒ නිසා රහතන් වහන්සේට කියනවා කාලේ කාදමන්නයි කියලා. ඒ නිසා කාලකන්‍යයි කියන වචනේ ඇත්තටම ගැලපෙන්නේ රහතන් වහන්සේට විතරයි. රහතන් වහන්සේට උටන් කාලේ කාගෙන යන්න. අපි හැම වෙලාවෙම කාලේ විසින් කාදමන කාලකන්‍යෝ. රහතන් වහන්සේ කාලේ කාදමන කාලකන්‍යෙක්. කාලෝ ගසති භූතානි කියලා සර්වඥාන්සේ සඳහන් කළා තියෙනවා. අපි හැම වෙලාවෙම එක්ක අතීතේ එක්ක අනාගතේ. අපිට එකම චිත්තක්ෂණයකවත් වර්තමානයේ හිත පවත්වන්න බෑ. පවත්වනකොට පවත්වන බව දන්නේත් නෑ. මුචි ඒක නිසා අපි එක්ක ඉස්සරහ ගැන තැවෙනවා, එක්ක පස්ස ගැන තැවෙනවා. මේ සම්පජඤ්ඤය පවත්වන එකනා දන්නවා මේකෙ වෙන්නේ ලේ රත් වෙන එක, අසහනයකටපත් වෙන එක, පශ්චාත්තාපේ. ඒකට තමයි කෙලස් කියන්නේ. ඒ පශ්චාත්තාපේ තැවුණයි කියලා මොනම ලාභයක්වත් වෙන්නේ නෑ. ඉස්සරහගෙන සැලසුම් හැදුවයි කියලා වෙන දේ වෙනමමයි. ඒ චේන්ස වර්තමාන හිත පවත්තන එකට ආදුනිකට අමාරුයි.
නමුත් ඒකට කියනවා ආතාපි සම්පජානෝ. එළඹ සිට සියෙන් සතිය තමයි මේකට තියෙන උපකාරය. අපි ඉගෙන ගන්න මේ වැඩමුළුවේ සත්‍යමත් භාවයේ ඒ සත්‍යමත් භාවය ඇතිකන් තමයි ඔය සත්‍යපට්ඨාන කියන එක සඳහන් කරලා තියෙන්නේ. ඒ සත්‍යමත් බවට ගරු කිරීම හරහා තමයි කෙලෙස් කපන වැර ඒ වගේම සම්පජඤ්ඤය කියන ඉන්ද්‍රයන් ප්‍රණීත කරන වර්තමානට හිත වර්තමානයේ හිත අවදි කරනවා කියලා කියන එළඹ සිටින ගතිය එන්න පටන් ගත්තාට පස්සේ ඒ යෝගාවචරයාට පර්යංකේදී නම් කිසි ක්‍රියාවක් නොකර ඉබේ සිටින හුස්මෙදී හිත ඒකෝදි භාවයටපත් වෙනවා. හිත එකලස් වෙනවා කියලා අපි කියනවා. එහෙම නැත්නම් හිත විශේෂයෙන්ම ප්‍රසන්න වෙන්න පටන් අර ගන්නවා. හිත නන්නත්තර වෙන්නේ නැහැ. මේ කරන දේ මගේ මුළු සංසාරෙම කරපු ලොකුම පිංකම. ඒ මොකද්ද? හිත අතීතයට යන්නෙත් නැහැ, අනාගතයට යන්නෙත් නැහැ. වෙන තැනකට යන්නෙත් නැහැ, වෙන කෙනෙකුට යන්නෙත් නැහැ. වර්තමානයේ හිටනවායි කියලා. එතකොට ඇති වෙන මේ ප්‍රසන්න භාවය විශේෂ වූ ප්‍රසන්න භාවයක් නිසා විප්පසන්න කියන වචනේ සරුවචනසේ පාවිච්චි කරනවා. මේකට Hindu සාහිත්‍ය පාවිච්චි කරන්නේ නිර්මල කියන වචනේ. මොකද වර්තමානයේ පවතින හිත අතීත අනාගතේ ප්‍රතික්ෂේප වෙලා වෙන තැන් ගැන වෙන කෙනෙක් ගැන නොහිතා වර්තමානයේ හිටිනවනම් ඒ හිතේ කවදාකවත් රාගයක් හිටින්න බෑ. ඒ හිතේ කවදාකවත් ද්වේෂයක් හිටින්න බෑ. ඒ හිතේ කවදාකවත් මෝහයක් හිටින්න බෑ. එතකොට කෙලෙස් මල නැහැ. ඒකට කියනවා නිර්මලයි කිය. ඉතින් කාට හරි මෙතන මේ සබේ කොච්චර උත්සාහ කරත් හිත වර්තමාන ගන්න බැරි නම් ඒක නරති භාවනා කරලා වැඩක් නැහැ. කරන්න බෑ. මූලික සුදුසුකමක් නැහැ. යම් කිසි කෙනෙකුට පුළුවන් يعني වර්තමාන ගන්න පුළුවන් දිගට පවත්වන්න බැරි නම් ඒක එච්චර බරපතල ප්‍රශ්න නෙවෙයි. හැම කෙනාම ඉතින් තමයි පටන් අරගන්නේ. මේ හරියට පුෂ් බයිසිකලයක් පදින්න ඉගෙන ගන්නවා වගේ. බයිසිකලට පැදලා බයිසිකලෙන් නැගලා බයිසිකලෙ කෙලින් තියාගෙන බෑ කාටවත්. යම් ප්‍රමාණයක වේගයක් ගත්තට පස්සේ තමයි බයිසිකල් එක බයිසිකල ඉදින් කෙලින් හිටින්නේ. ඒ නිසා හිට බයිසිකලට නැගලා අපි කොච්චර දඟලුවත් ඒ නිසා හුණිගේ වලිගේ වගේ ඔහි ගැහි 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 ඉඳි. ගොඩ දාපු මාළුවෙක් වගේ තමයි. ඒක කාගේ හරි ආධාර උපකාරය අරගෙන අපි මේ බයිසිකලේ ටිකක් ඔය කරගෙන කරගෙන යන ගමන් පාගලා ගැම්ම ආවට පස්සේ ඔන්න අපිට තේරෙනවා මේ බයිසිකල් එක වේගයකුත් එක්ක සමබර වෙනවා. අන්න ඒ වගේ මේ ආසස් ප්‍රසාරය අනුව හෝ ඉඳගෙන ඉන්න ඉරියව මත හෝ එහෙම නැත්නම් ශක්මන මත හෝ නැත්නම් ඉදින්ද වැඩ කරන වෙලාවේදී මේ හිත අරමුණත් එක්ක යම් ප්‍රමාණයකට හාද වුණොත් යම් ප්‍රමාණයකට ලඟ වුණොත් උත්සන්න වුණොත් ආසන්න වුණොත් හිත එකලස වෙනවා. එහෙම නැත්නම් අරමුණ එක විදි වේගක දුවනවා හිත එක වේගයක දුවනවා අරමුණ මාරු වෙනවා එක් වර්තමාන මොහොත හිටින්නේ නැහැ ආන්නේ වගේ වෙනකොට එලහරකයි මීහරකයි දෙන්නේ කෑඳලා හාන්න හදනවා එකෙක් ගොඩට රදිනවා එකෙක් මඩට රදිනවා ඉතින් හැමනක් නැහැ. නමුත් එහෙම කරලා කොච්චර වාර ගානක් කොච්චර අත්තරති ගානක් කරන්න වෙයිද කියන්න බෑ. හරියට මේක හිත මේකේ පහදින්න මම මේ කරන දේ මට කළ හැකි වෙයියට වැඩි අද කළ හැකි එතකොට මගේ හිත මේ වැඩි කරන්න පුළුවන් බවට පහදිනවයි කියලා පසන්න පසීදති වගේ වචන සරුවචනසේ පාවිච්චි කරනවා. එතකොට තේරෙනවා අපි කොච්චර සල්ලිකාර වුණත් නැතත් හිත අරමුණට ගන්නවා කියන එක සල්ලිකාරයට වැඩියෙන් පුළුවන් පෝසතා දුප්පතාට අඩුවෙන් කියලා නැත්නම් දුප්පතාට වැඩියෙන් පෝසතාට අඩුවෙන් කියලා කිසිම වෙනසක් නැහැ. මේ ලස්සන එක්කනයි කැත එක්කනයි කියලා වයසක එක්කනයි තරුණ එක්කනයි ළමයි කියලා ස්ත්‍රියාවක් පුරුෂයෙක් කියලා පැවිදි උපැවිදි කියලා බෞද්ධ අබෞද්ධ කියලා ඔය අපි හිත අයින මොන්නම දෙයක්වත් මේකට මායින් කරන්නේ. ඉතින් මොන්න කෙනා හරි කමන්නේ. අබෞද්ධුණක් කමන්නේ බෞද්ධුණක් කමන්නේ ගෑනු කිරිමේ ළමා මැදියම වයස පැවිදි උපැවිදි කවුරු හෝ හිත හිටියානම් වර්තමානයේ ඊගෙන හරි විශේෂ හේතුවක් තියෙනවා සතුටු වෙන්න. ඒ මොකද මේ
මෙච්චර කුණු කන්දල් තියෙන මේ සාගරේ, මේ සංසාරේ යන්තම් කෙලස් නැති චිත්තක්ෂණයක් දැක්කා. යන්තම් කාගවත් ආධාරයක් උපකාරයක් නැතුව වර්තමාන හිත පිහිටියා. යන්තම් මේ හිත පිවිතුරු කරගන්න පුළුවන් බව තේරුම් ගත්තයි කියලා ඒකට හිත ගන්න එක හරි වැදගත්. නමුත් ගත්තට පස්සේ ඒක ප්‍රසන්න වෙන එක, ඒකට පහදින එක, ඒක එළඹ වාසය කරනවා කියන එක පුදුමාකාර මේ අහම්බයක්. කිසිම සාතික ක්‍රමයක් නෑ ලෝකේ. මේ වර්තමානයේ මම ඉඳගෙන ඉන්නකොට සුවසේ මම වාඩි වෙලා ඉන්නවා. මගේ හිත මේ වෙලාවේ මෙතන තියෙනවා කියලා ඒ දැනෙන ඒ අත්දැකීම, ඒ අත්විඳීම මේ සක්විති රජකමටත් වැඩිය වටිනවා. ලෝකේ තමා විසින් තමන්ට කරන්න තියෙන උතුම්ම අනුකම්පාව අර්ථ සිද්ධිය මේකයි කියලා තමන්ට තේරෙන්න නම් මේ ලෝකේ තියෙන සම්පූර්ණ කුණු කන්දල් වලින් හිත අයින් වෙන්න ඕන. අපිට නික්කමට හරි වෙන කෙනෙක් ගැන, වෙන තැනක් ගැන, අතීත අනාගත ගැන පුංචි හරි හිතවිල්ලක් තියෙන නම් කවදාකවත් හිත ඒ චිත්තක්ෂණේ වර්තමානයේ පටල වෙන්නේ නැහැ. ඒ නිසා එක චිත්තක්ෂණයක් හිත වර්තමානයේ පටල වුණයි කියන්නේ මුළු ලෝකෙම දන් දුන්නයි කියන්නේ. එනිසා අපි මෙතෙක් දීපු සියලු දාන කුසල් වලට වැඩිය එක චිත්තක්ෂණයක් භවනා කරනකොට ලැබෙන කුසලය එච්චරයි මෙච්චරයි කියන්න බෑ. ඒක නිසා දානය භාවනාව කියන දෙක එකිනෙකට ගලපඬ දක්වලා තියෙන උදාහරණ එක කියලා තියෙනවා. ධනං චජේ ජීවිතාංගමාහු. යම් කෙනෙකුගේ ඇඟිලක් කපන්න වෙනවා නම්, කකුලක් කපන්න වෙනවා නම්, අතක් කපන්න වෙනවා නම්, එයා කැමති ඕන ගාණක් වියදම් කරලා ඒ ජීවිතාංගය බේර ගන්න. අතපය කපා ගන්න නැතුව බේරන්න එයා කැමැත්තක් තියෙනවා. නමුත් කවුරු හරි කිව්වොත් එහෙම කරලා කර ඉඳලා දැහැ නැත්නම් මේ කැපුවේ නැත්නම් මුළු ඇඟටම මේ පිළිකාව බෝ වෙනවා, නැත්නම් මේ ලිඩේ යනවා, ඒක නිසා ජීවත් වෙන්න ඕන නම් මේ අංගේ කපන්න ඕන කියලා අංගං චජේ ජීවිතං රක්කමාව. ජීවිතේ රක ගන්න අදහසින් ඒක නා ඒ ශරීරංගේ උනත් කපනවා. කපලා ඉතුරු කැලෙන් හරි ජීවත් වෙන්න උත්සාහ කරනවා. ඒක නිසා ਸਰුවචනසේ සඳහන් කරනවා ශරීරංගය කපන්න වෙනවනේ ඕනේ මුදලක් දෙන්න කැමති, ඉඩම් බුදල් තියන්න කැමති, ඕන දෙයක් කරන්න කැමති. ඊට පස්සේ බේරන්න බැන්නම් කකුල කැලලක් හරි කපලා, අතේ කැලලක් හරි කපලා, කනේ කැලලක් හරි කපලා ජීවිතේ රක ගන්න කැමති. නමුත් භාවනා කරන කෙනා අංගං ධනං ජීවිතං චාපි සබ්බං නරෝ චජේ ධම්ම මනුස්සරන්තෝ. මේ බණ භාවනා කළ ධර්මයේ අනුස්මරණය කරන මිනිසයා ඒ සියලුම මුදල් අතාරිනවා. හිතේ ඒ චිත්තක්ෂණේ තමන්ගේ සිරියරුම ශරීරංග අතාරිනවා, පණත් අතාරි. නැත්තම් කවදාකවත් හිත වර්තමානට එන්නේ නැහැ. අංගයක් ගැන හෝ මුදලක් ගැන හෝ ජීවිතයක් ගැන හෝ බයක් චකිතයක් තියෙන කෙනාට කවදාකවත් වර්තමානට හිත ගන්න බෑ. ඒ නිසා යම් කිසි කෙනෙකුට සතිපට්ඨානේ පීඨීමේ පළවෙනි එලිපත්ත, ඒ කියන්නේ අරමුණක හිත වර්තමානයේ හිත එළඹ සිටි හිත ආවනම් ඒක නායකේ වටිනකම දන්නවනම් යන් තේරුම් ගනි මුළු සංසාරෙම මං කරපු සියලු දාන කුසල් ඔක්කොම එකතු කරත් මේ වර්තමාන මොහොතේ හිත පැවැත්වීමේදී ලැබෙන මේ කුසලතාවයට සම කරන්න බෑ. නමුත් අපි කොච්චර බෞද්ධයි කිව්වත්, අපි කොච්චර ශ්‍රද්ධාවන්තයි කිව්වත් අපිට මේ වර්තමාන මොහොතේ ඉන්න එක පේන්නේ මහා මුස්පේන්තුවක්, කාලකානිකමක්, ඒකාකාරීකමක්, නිදිමතක්, පාළුවක් විදියට. ඒ නිසා ඒකට යන්න බැරිකම නෙවෙයි තියෙන්නේ, අපිට ඕනේ නැතිකම. මේකේ වටිනකම දන්නේ නැතිකම. ඒ නිසා මේ මනුස්සයාට වෙන කවුරු තුහුණියම් කරන්න ඕනේ නැහැ. ඌට වෙන කොඩි විනවත් කවි කියන්න ඕනකමක් නැහැ. ඒ කොඩි විනේම ඇති. මේ වර්තමානයේ පැමිණීමේ වටිනාකම දන්නේ නැතුව ඒකේ තියෙද්දි කයි වරු ගගහ ඉන්නවනම්, ඒකේ තියෙද්දි අල්ලපොගෙදරගෙන කතා කර කර ඉන්නවනම්, ඒකේ තියෙද්දි අරමාන්නක්කාරකම් මේ පඬිතකම් ගැන කතා කර කර ඉන්නවනම්, එයාට වෙන කවුරු තුණියම් කරන්න ඕන නැහැ. ඒකම ඇති අපායට ගෙනියන. ඒ නිසා තීරුම් කරගන්න ඕනේ වර්තමානයේ මෙච්චර කර්ම රැස් නොවෙන, කර්මයක් පරිසම් දෙන්නත් බැරි, පිරිසිදු කරගන්න අවස්ථාවක් නොමිලේ ලබා ගත හැකිව තිබියදී ඒක නා ඒක උපයා ගන්න නැතුව හෝ උපේ විදියට ගරු කරන්නේ නැතුව
අතීතය ගැන අනාගතය ගැන වෙන තැන් ගැන වෙන කෙනෙක් ගැන කල්පනා කර කර ඉන්නවයි කියලා කියන්නේ යන්න පාරක් තිබේ නම් ඇස් හොඳට පෙනේ නම් කිම බැදිවල යන්නේ මං මුලා වූ එක කුසේ ඇස් හොඳට පෙනේ නම් යන්න පාරක් තිබේ නම් කිම බැදිවල යන්නේ මං මුලා වූ එක කුසේ ඒකයි බුදුරජාණන් වහන්සේ මේ භාගෙට හිනාලා මේ ලෝකේ දිහා බලන් ඉන්නේ මෙච්චර ලස්සනට එනේන චිත්තක්ෂණේ වර්තමානයේ පැවැත්වීමෙන් කළ හැකි උත්තම අර්ථ කුසලයේ අර්ථ සිද්ධිය සතිපට්ඨානය කරන්න දී මේ දිනෝදාහක් මොකද්ද මේ නටන නරි නාඩගම කොහෙද ඉන්නේ අවුරුදු 100ක් හිටියට එක චිත්තක්ෂණයක්වත් වර්තමානයේ නැහැ සමාලා මොන්න තරම් නාස්තිය මුළු දවසෙම එක චිත්තක්ෂණයක්වත් වර්තමානයේ නැහැ වර්තමාන පැමිණීමත් පෙහින්නේ මහා නිකල් ලුණු කැඳ බොන්නා වගේ කිසි රසක් නැහැ කිසි අගයක් නැහැ කිසි ආඩම්බරයක් නැහැ ඒකාකාරී නිදිමතයි කම්මැලිකම මහා මුස්පෙන්තු කියාගෙන ගත කරනවා ඉතින් මේක තමයි Taman Tamanට කරගන්න හුනියම ඉතින් බුදුරජාණන්සේ කියනවා අලුත් පරණ බලන්න එපා විනය ධර්මය දන්න ගැටි බලන්න එපා නවක ගති බලන්න එපා මනසර කොහොම හරි කරලා මේ පාඩම උගන්නපන් මොකද්ද උඹට උඹ වෙනුවෙන් කරන්න තියෙන ලොකුම දේ බට සාධන වෙන කරද ලොකුම දේ තමයි මේ එළඹ සිටි සීය කරන එක. එහෙම නැත්නම් වර්තමාන මොහොතේ හිත පාත්තලේ. ඉතින් මේක මේ වැඩමුළුවේදී හැම බණකදීම 10-15 සැරයක් මතක් කරන්න වෙයි. මතක් කරු නැත්නම් අපේ තර්ක හිත, අපේ කෙලෙස් හිත, අපේ මාන්නකර හිත, අපේ තණ්හා බරිත හිත, මම කියා ගන්න හිත හැම වෙලාවෙම නිදහතර කරනු හොයනවා. වර්තමානයේ නොඉන්නත් හිතියාම එක කම්මැලි කියන්නත් ඉන්න පුළුවන් ඉතින් මොකුත් හම්බ වෙන්නේ නැහැ නේ. ගෙදර ගෙනියන්න මොකක් හම්බ වෙන එකක් නැහැ. මට මං ආවේ නම් දිබ්බචක්ක හොයන්න කියලා වර්තමාන හිත කියලා දිබ්බචක්ක හම්බ වෙන්නේ නැහැ. උඩින් අහසෙන් යන්න හම්බ වෙන්නේ නැහැ. රැස් වී දෙන්නේ නැහැ. දිබ්බතෝත ඥාන හම්බ වෙන්නේ නැහැ. මොකක්වත් හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා ගෝධනෙක් හිතනවා මොනවා හරි පසුම්බියකලා දාන අල්ලගෙන යන්න පුළුවන් දෙයක් හම්බෙන දෙයක් කරන්න හිතෙනවා මේ වර්තමාන හිත පැවැත්වීමේ ආගයක් ආඩම්බරයක් නැහැ ඒකට දෙවැන්නේක් වගේ කියන්නේ තමන්ගේ තක තීරුකම විතරමයි මෝඩකම විතරමයි අවිද්‍යාව විතරමයි අන්ධකාරය විතරමයි ඒක නැති කරන්නත් මොන තාලකින්වත් බෑ ඒ කෙනාම තේරුම් ගන්න ඕනේ මේ නටන බහුරූ කෝලං නෙවෙයි පුළුවන් නම් නොනට නිකන් හිටපන් එක චිත්තක්ෂණය. ඒක තමයි ජීවිතේ වටම දේ. ඉතින් මේක ප්‍රසිද්ධ රේඩියෝ එකේම කිව්වොත් කොමිඩි. ගල් ගහයි. මේ මොනවද මේ මිනිස්සුන්ට මේ උගන්වන්න හදන්නේ කියලා. මේ ලස්සන මිනිස්සු මේ නව නිර්මාණ කරමින්, අභිවෘද්ධිය දක්වමින්, අර්ග මේ කර කර ඉන්නකොට මෙතන කියනවා මොනවාක්වත්ම නොකර වර්තමානයේ පවත්වන දෙක තමයි හොඳයි කියලා. ඒක නිසා අපි මේ වගේ දේවල් කරන්නේ දොරවල් වහගෙන කියන්නේ මේවා. ප්‍රසිද්ධිය කියන්න බෑ. ඒ තරමටම ආගම විසින් මේ ධර්මය යටපත් කළේ ඉවරයි. ඉතිචිකට ඒකටම කොටු කරගෙන කැමති කෙනා, පුළුවන් කෙනා මේක තේරුම් ගනි මේක කළ හැකේ කියලා බලනවා නම් මේ වර්තමානට එනවා කියන එක එච්චරම දුෂ්කර දෙයක් නෙවෙයි. ඒ තරමටම ඒක සරලයි රිජුයි ඔළුවට පොල්ලෙන් ගැහුවාගේ තේරෙන දෙයක්. නමුත් එක්කෙනෙක් පිළිගන්නේ නැත්තම් මොකද කරන්නේ? මේකයි උත්තරම දේ කියලා පිළිගන්නේ නැත්තම් මොකද? ඒ නිසා සරුවචාන්සි කියනවා අලුත් කියලා බලන්න එපා. ධර්මනි දන්නේ නැහැ කියලා බලන්න එපා. වයස්ගත ශාසනේ දැනුම නැහැ කියනම නිකන් දීලා බලපන්. ගන්න මනුස්සයා ගන්න. ඒ මනුස්සයාට ගැඳගෙන ඒ පෙරපින් තියෙනවයි කියලා කියන්නේ උපනිෂේ සම්පatti තියෙනවා කියලා කියන්නේ මේක කියනකොට මිනිහට තේරෙනවා මේක නම් අමුතුයි මේක ඇහෙනකොටම හිත පහදිනවා ඒ නිසා සර්වචන්සේ සඳහන් කරලා තියෙනවා ධර්මදේශනා කාණිසංශ පහක් අසුතං සුනාති සුතං පරියෝදපේති කංකං විතරචි චිත්ත මනස පසීදති බණක් අහනකොට නාහපුව ඇහෙනවා අහපු දේවල් ඍජු වෙලා ගොනු වෙලා එනවා සකදංකාවල් තියෙනවා නම් දුර වෙනවා. වැරදි දෘෂ්ටි තියෙනවා නම් අයින් වෙලා හිත පහදිනවා. මේක වෙන්න ඇති, මේක වෙන්න ඇති මේ අපි ඔය කොච්චර කෙරුවත් හරියක කියලා ඒ හිත පහදින එක කවුරුත් දෙන දෙයක් නෙමේ. බණ අහනකොටම පින් ඇත්තට
උපනිෂේ සම්පත්‍ය තියෙන මනුස්සයාට ඉබේම තේරෙන පටන් අර ගන්නවා මේක අමුත්තක්. ආන් ඒක බනහාන කොට ලැබෙන වගේ දස දහස් ගුණයකින් වර්තමානට හිත ගේනකොටම ගිනල්ල මම දැන් ඉන්නේ වර්තමාන කියලා හිතනකොටම විපස්සන්න චේතසෝ හිත විශේෂයෙන් පැහැදිලා ඉන්න පටන් ගන්නවා. ඒ පැහැදීමම ලේ ධාතු පිරිසුදු කරනවා. ඒ පැහැදීමම ස්නායු පද්ධති පිරිසුදු කරනවා. ඒ පැහැදීමම තමයි සම්බර කරනවා. සම්බර කරලා උත්සාහ කරනවා. උකුණු ඔළුවක් තරම්වත් මොලයක් තියෙන මිනිස්සයා මෙන්න මේ චිත්තක්ෂණේ නැවත නැවත උපදවන්න මම මොකද්ද කරන්නේ? ඒ දැනුම ඒ නැවත නැවතත් මේ වර්තමාන මොහොතට එළඹිලා මේ ඇතිවෙන විපස්සන භාවය ඇති කරගන්න මොකද්ද ක්‍රමය කියන එක මොනම මලපතකවත් නැහැ. ඒ වගේ මේ වර්තමාන මොහොත කියන එක අඳුර නැති මිනිස්සයා කොයි පොත පෙරලුවත් එයා දන්නේ නැහැ මොකද්ද හොයන්න ඕනේ කියලා. මේකයි ඕන කරන්න කියලා. ඒ නිසා හිත පොත දෙන්නේ ඒ වෙලාවට ආසාවක් ඇති කරන දේ විතරයි. මේ වර්තමාන මොහොත කියන එක එච්චර ආසාවක් ඇති වෙන එකක් නෙවෙයි. ඒක පින්වන්තයාට සංසාර දුක දන්න කෙනාට දුක අඳුරන මනුස්සයාට වටනකමක් තියෙනවා. ඒ නිසා බුදුරජාණන්සේ සඳහන් කරලා තියෙනවා මේ කායේ කායනුපස්සී විරති ආතාපි සම්පජානෝ විපස්සන්න චේතසෝ. ඒ මනුස්සයාට හිත ඉබේම පහදින්න පටන් ගන්නවා. මේකනම් අමුතුයි. මට මේක කළ හැකි. මම මෙතෙක් කරලා තිබුණේ නැහැ. මං ඊට පස්සේ පුළුවන් නම් පරියන්කේ දෙක චිත්තක්ෂණයක් නම් වර්තමානයේ ඉන්න පුළුවන්. මම දෙකක් ගන්න මොකද කරන්නේ? තුනක් ගන්න මොකද කරන්නේ? මට ඒක සප්පණීදි ගන්න බැරිද? මම ඒක එදින්දා වැඩ කරන විදිහත් ගන්න බැරිද කියලා ඒ ප්‍රසන්න භාවයේ හිතේ ඇතිවෙන ප්‍රසන්න භාවයේ හඳුනාගත්තොත් ඒක තමන්ට තමන් කරන ලොකු අනුකම්පාව බව තේරුම් ගත්තොත් ඒක නෑකට ක්‍රමසහ විදි හොයනවයි කියන එක කවදාකවත් අලුතින් ඉපදු ඥානයක් නෙවෙයි. අපිට ඕන කරලා තියෙන්නේ මේක මතක කරලා දෙන එක විතරයි. අපි ළඟ මුළු මානවය සතු සියලු දැනුම අපේ ඥානයේ තියෙනවා. හැබැයි මේ කොයි ධාරණයක යොමු කරවන්න ඕන කියලා දන්නේ නැහැ. ඒ නිසා අපි මෙන්න මෙතෙන්ට අපි යොමු කරන්න ඕන කියලා කිව්වොත් අපිට එකක් කනගාටු වෙනවා. අපි මෙතෙක් කල මොනවද බැලුවේ? මොනවද හෙව්වේ? මොනවද එකතු කෙරුවේ? ඒ කරන හැම දෙයක්ම මේකට බාධායි. ඒ නිසා මෙතෙක් කල සාර්ථක ජීවිත ගත කරපු මනුස්සයා මේකෙදී අන්තිම දුර්වලයි. එයා දන්නවනේ මෙතෙක් කල කරපු දේවල් උපන්නාට මේ ලෝ වෙනිනවා විනා මේ අනුන් නටවන්න නලවන්න බිනවන්න කරපු දේවල් මිස මගේ හරපද්ධතියක් ඇති කරපු දෙයක් නෙවෙයි. මොකද ඒක තිබිච්චාවයි. මං අද ඉඳලා හරි ගමන්නේ මේ ලැබිච්ච වර්තමාන මොහොත දියුණු පවණු කරන්න ඕනේ කියලා උත්සාහ කරන්න පටන් අරගත්තොත් ඒ සෝපාකටයි එවකට හිටපු උත්තුම්ම කෙනාටයි දෙකේ වෙනසක් නැහැ. කළ යුත්තේ මේක නම් ක්‍රමසාවිදි අපට තියෙනවා. අපිට වෙලා තියෙන අපි හොයන්නේ දරුවෝ වැඩි කරගන්න ඉංග්‍රීසි කරගන්න රට යන්න සල්ලි හොයන්න ලාභ සත්කාර සම්මෝහන සිලෝක කියන මේ අසුචිය නම් ඒකට ක්‍රම සාවිදි ඕන තරම් තියෙනවා. දැන් දේනවා ඒකට යනවායි කියලා කියන්නේ මේක නැති කරගන්නවායි කියන්නේ. මේ වර්තමාන මොහොත හරි පිවිතුරුයි. ඒක නිකම්ම නිකම් මේ අස්පන අපිට තියෙන එකයි. ඒකට මොනම දෙයක් අත් ඕනේ නැහැ. අරව ලැබෙන්න මේක නොලැබෙන්නේ. නමුත් සරුවච්චන් වහන්සේ සියලු භව සම්පත්තිය වලට ද්වේෂ කරපු උත්තරමෙන් වහන්සේ නමකුත් නෙවෙයි. උන්වහන්සේ කියලා තිනවා දැනුමද මේ භව සම්පත්තිය කොච්චර තිබුණත් මුල ධාතුවට තේරෙනවා නම් හොයන්න තියෙන මේ වර්තමාන මොහොත කියලා සියලු භව සම්පත්තිත්තේදී තමන්ට මේ වර්තමාන මොහොත උපයන්න පුළුවන්. එදා සරුවච්චන් වහන්සේගේ නිවන් බණ අහලා රජ ඇඳුම් ඇඳගෙන ඇත්තු පිට ඉන්න රජවරුත් නිවන් දැක්කා. ඒකේ බාධාවක් නැහැ. ඇඳුම පැළඳවන්නේ නැති හෙළුවෙන් ආපු පටාචාරවත් නිවන් දැක්කා. සක්කිලි වැඩ කරපු සෝපකත් නිවන් දැක්කා. ඒ නිසා අපි අර උපමා වශයෙන් කියනවා වැඩියෙන් හම්බ කරමනසට අමාරු වෙන්න ඉඩ තියෙනවා කියලා. නමුත් ඒකාන්තම අමාරු වෙන්නේ නැහැ. ඥාන සම්ප්‍රයුක්ත ගමනක් මේකදී. ඒ නිසා යාට ඇති වෙන හිතේ එකඟ බව, හිතේ පැහැදීම, හිතේ සමාහිත බවක් එනවා. සමාහිත කියලා කියන්නේ ඒකට කියනවා තවත් වචනයක් මේ සමතය කියලා කියනවා. සමතය කියලා කියන්නේ අපි දැන් මෙතන මේ සභාව ගත්තොත් අපි තුන් 50ක් 60ක් ඉන්නවයි කියලා. මේ 60 දෙනා මේ වගේ එක ධර්ම දේශනාවට අහුම්කම් දෙන්නේ නැතුව හිටියොත් 60 දෙනාගේ මොළ කොයි කොයි අතර දුවයිද? මොන්නම කෙනෙකුට හිතා ගන්න බෑනේ.
දැන් මේ ධර්ම ගෞරවය තියෙන එක නා බනහගෙන ඉන්නවා. නැත්තම් කොහෙද දුවන්නේ? එහෙම දුවන්න පටන් අරගත්තොත් දුවන මනස්සති නැත්තම් රිලා පිස්සු මනස්සති 50 දෙනෙක් විතර මොන දෙයක්වත් කරන්න බෑනේ. එක්කෙනෙක් වමට යනොත් එක්කෙනෙක් දකුණට යනවා. එක්කෙනෙක් ඉස්සරහට යන කෙනෙක් එක්කෙනෙක් පසට යනවා. ඒ නිසා අපේ ශක්ති සියරම ඉන්නේට ගැටිලා නැස්ති වෙලා යනවා. අපිට කිසි විදිහකට එක දිහාවට යන්න බෑ. මොකද හැම කෙනාම හැම පැත්තටම දුවන. මෙන්න මේ වගේ තමයි හිතේ චෛසික 52ක් තියෙනවා. ඒ 52ේ කිසිම චාරයක් නැහැ. ඒක අසමජ්ජාදී චෛසික 52ක් තියෙනවා. ඒ 52ම එක දිහාවට යොමුච්චාම කියන එකට සම්මතයකටපත් කරයි. අපි සබාවම සමතයකටපත් කරන ගැටුමක් ආවම සමතයකටපත් කළ කියනවා. අනේ හරි ගැටුම් තියෙනවා තමයි. අපි මේක එකතු වෙලා විසඳගමු කිව්වට පස්සේ අපිට පුළුවන් අපේ ශක්තිය වලින් මේක විසඳන්න. නමුත් ඒකිනේ කවුරුට ගණ්ඩායි නියව ගණ්ඩායි කව කොට වැටෙන්න පටන් අරගත්තොත් මොනම දෙයක්ව සමතයකටපත් කරන්න බෑ. අපේ හිත ඇතුළෙත් මේ වගේ චෛසික 52ක් තියෙනවා. සමහර ආශෝබන චෛසික, සමහර සෝබන චෛසික, සමහර කෙලෙස්, සමහර නිකලෙස්. මේවා කවදාකවත් එකතු වෙන්නේ නෑ. එකතු වෙනකොට නිවන් දැක්ක බුදු වුණා. එසත් බුදු වුණා නිවන් දැක්කයි කියලා මේ චෛසික වැඩිවීමක් වෙන්නේ. චෛසික ඔක්කොම එක දිහකට අනුගත වීමක් සහ දිශාගත වීමක් විතරයි කියන්නේ. නමුත් මේ එකම චෛසිකයවත් කැමති නැහැ තව කෙනෙක් ඉන්දයක් අහන්න. හැම එකාම පැහිය වෙන්න හදන. හැම එකාම අයිය වෙන්න හදන. ඉතින් ඒ නිසා හැම එකිනාගේම හැකියාව අනිත් එකන විනාශ කරන්නයි යන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ කරන්නේ මේ ඔක්කොම ගැට ඇරලා කොණ්ඩයක් පිරවුවා වගේ ඔන්දට පීරලා හරි ගැසලා දෙනවා ඔක්කොම එක දිසාර දෙන දැන් ඕනේ කොණ්ඩ මොහොතට දාගතයි මේක තියෙන අන්ලි අවුලක් ඒ නිසා භාවනා කරයි කියලා අපිට මොනවත් හම්බු වෙන්නේත් නැහැ තියෙන දේවල් අඩු වෙන්නේත් නැහැ ඒක දිසාගත කිරීමක් විතරයි වෙන්නේ එimhe දිසාගත වුණාට පස්සේ සමිතිය ඒ සබාව සමතේකටපත් කරයි කියලා කියන්නේ හිතෙත් කවදා හරි මේ සීල චෛසික ඒක රස වුණාට පස්සේ සතිපට්ඨාන වගේ කර්මුණකට තියලා ඒක නීරස වුණත් කෙලෙස් නැති නිසා ශික්ෂාවකින් ගත්ත දෙයක් නිසා කාන්දම් කරගත්ත යකඩ කැලලක් වගේ ඒක දිශාගත වුණොත් ඒ වුණත් නම් සූර්යාලෝකයට අල්ලපු කාචයක් ඔක්කොම සූර්ය කිරණ එක තැනට නාභිගත කිරුවට පස්සේ කඩදාසියක් පුච්චන තරම් ශක්තියක් එනවා වගේ මේක දිශාගත වෙච්ච ගමන් අපි මනුස්සත්වයේ ඉක්මවපු ශක්තියක් එන්න පටන් ගන්නවා. ඒක නැතිව තිබුණ එකක් නෙවෙයි නන්නත්තර වෙලා තිබුණ එකක් දිසාගත වීමක් ඒකට සරුවත් chance මේ සමාහිත හිත කියලා කියන බුදුසසුනේ සඳහන් කරලා තියෙනවා මිච්ඡා පනිහිතං චිත්තං පාපියෝ නම් තතෝ කරේ දිසෝ දිසං යන්තං ගෛරා වේරීවා පන වේරිනං මිච්ඡා පනිහිතං චිත්තං පාපියෝ නම් තතෝ කරේ මේ චිත්ත චෛසික 52 නන්නත්තර වෙච්ච මිනිස්සයාගේ හිත හතුරෙක් හතුරෙකුට කරන්න තියෙන අනුකම්පා විරහිත දඬුවම් කරනවා. වෛරක්කාරයෙක් වෛරක්කාරයෙකුට කරන දින දඬුවම් කරනවා. එයාට වෙන කෙනෙක් දඬුවම් කරන්න ඕනේ. තමන්ගේ චෛතසික ටිකම තමන්ම විනාශ කරනවා. මිච්ඡාපනිහිතං චිත්තං එක දිහාකට දිශාගත වෙච්ච නැති හිත හැම වෙලාවෙම කරන තා කරන තමන්ට අහිමි කර දේවල්. අපි කරන දේවල් වලට සංස්කාර කියලා කියනවා. බුදුන් කියන සබ්බේ සංඛාරා දුක්ඛ. ඔබ හිතලා කරානම් හදාගත්තේ නැති මනසකින් භාවනා නොකර මනසකින් මොනව හිතලා කරුවත් එක සංස්කාර සියල්ල දුක් පිණිස පිටනවා. ඒ නිසා අපිට වෙන කෙනෙක් වෛර කරන්න ඕනේ, ශාප කරන්න ඕනේ, හුනියම් කරන්න ඕනේ, හදාගත්තේ නැති හිත, සමාධිගත කරගත්තේ නැති හිත, සතිමත් කරගත්තේ නැති හිත, ඒකෝදි බාහිර පැති කරගත්තේ නැති හිත, ඒ පුද්ගලට දෙන්න තියෙන දසවද සේරම දෙනවා. එමච හිතන්නේ මොකද්ද මේ මට අල්ලපු ගෙද මිනිහා හුණියන් කරුවා මේ ශ්‍රී ලංකා ආණ්ඩුව හොඳ නෑ මේ වැස්ස හොඳ නෑ අරයා මෙයා කරදර කරයි කියලා අපි අපේ දේ බාර ගන්න නැතුව මේ හිත හදන එක පැත්තක තියලා අල්ලපු මිනිසුත් එක්ක ආණ්ඩුවත් එක්ක හැප්පෙනවා මේක කෙනෙක් යාදෙන වැඩක් නෙවෙයි හිත සමාහිත කරගත්තොත් මේ චෛසික 52 එකතෙන් කරගන්න පුළුවන් වුණොත් ඒ මිනිසයා manussත්වයේ ඉක්මවපු අතිමානුෂික අම්දම් ග්‍රාමණ ප්‍රඥා ඉක්මවපු අභිඥාලාභී පුද්ගලෙක් පාටපත් වෙනවා. හැබැයි ඔය හතරතේ දසහතේ ඒ නන්නත්තර වෙලා තියෙන දේවල් එකතෙන් කරනවා කියන එක දෙයිනේ. ඒක සාමාන්‍යයෙන් දරුවන් හතර දෙනෙක් ඉන්න අම්මා කෙනෙක් දන්නවා.
දරුවෝ ටික කීකරු කරගන්නවා කියන එක. ළමයි 40ක් ඉන්න පන්තියක් මොන්ටිසෝරි පන්තියක් කරන ගුරුවරයෙක් දන්නවා ඒ ළමයි ටික එකතෙන් කරන හැටි. 40ක් මනා කිරකාරෝ ඉන්න තැනක ඒ කඳවුරක ජේලර් දන්නවා මේ 40 එකතු කරන හැටි. ඒ තරම්ම කවදාකවත් එක එක්කත් කැමති නැ අනිත් එකට යටත් ඒ වගේ තමයි අපි තින් මේ චෛසසික ටික එකතු කරනවයි කියන එක විශ්වකර්ම වැඩක්. හැබැයි මිනිස්සුන්ට විතරයි කරන්න පුළුවන්. මිනිස්සුන්ට විතරයි මේ වගේ චෛසික ටික නන්නත්තර වෙලා අතර බාර දෙන මේක එකතු කරපන්. එකතු කරලා පස්සේ උඹට ශක්තිය ලැබෙනවා කියන එක තිරිසනෙකුට බෑ, යකෙකුට බෑ, ප්‍රේතයෙකුට බෑ, නිරිසතෙකුට බෑ, වෙන මොකාටවත් බෑ. ඒ නිසා සමහර කෙනෙකු කරන්න බැරි වෙලා අතහැරලාම දාන. කමක් නැහැ. යටන කොහොමදත් කරන්න බෑ. කරන්න බහින ඔක්කොටම කරන්නත් බෑ. නමුත් කරන්න බහින සුළු පිරිසක් ශිල්පෙන් සීලෙන් අතරදී හරහා නැවතනාත් කරන එක සමාහිත හිත කියලා කියනවා. හිත එක දිශාවට ඒකට දිශාගත වෙච්ච හිත කියලා කියනවා. ඒක රස වෙච්ච හිත කියලා කියනවා. අනේ විදිහට වෙනකොට තමන තේරෙනවා එහෙම කරගත්ත උත්මයෝ වැඩ කරන හැටි ඒ උත්මයෝ ඒක ක්‍රැක ගන්න චිර දේවල් කැප කරනවද කියන එක යන්තම් හරි හිතක් දිශාගත වෙන්න යොදාගත්ත මනස විතරයි තේරෙන්නේ. ඒක නිසා කියනවා මේ විද්‍යානේව විදා විජානಂತಿ විද්වජ්ජන පරිශ්‍රමං නහි වන්ද්‍යා විජානಂತಿ ගුර්වං ප්‍රසව වේදනං කියලා. විද්‍යානේව විජානಂತಿ මේකට නියම උත්සාහ කරන විද්‍යාඥයා මේකට බුදුහාම කියන්නේ විද්‍යාඥයා කියලා මේ වැඩේ කරන එක. එයා විතරයි දන්නේ විද්වජන පරිශ්‍රමන් තවත් ඒකට එන්න උත්සාහ කරන මිනිස්සෙක් ගන්න ප්‍රයත්න. එයා අම්මා අප්පා තාරිනවා, වස්තු භෝග අතාරිනවා, රුචිකම් අතාරිනවා, පුදුම කැපකිරීමක් කරලා ගිහි ගිය අතහැලා තමයි මේකට එන්නේ. ඕනම කෙනෙක් කියන මේ මිසුන පිස්සුද මන් දන්නේ තියෙන දයක් කල්ලා රැට බුදිය ගන්න නැතුව මේ ගිල්ල භාවනා කරලා ආවිල්ලා ඔළුව නරක කරගන්න හදනවා කියලා සාමාන්‍ය රටු බයි. ඒ දිදි තමයි කවුරු හරි මේ නෑව දවතාලා වස්තු අතහැරලා මේ අනාථ කඳවුරට වැටෙන ඉන්න වගේ ඉන්නේ. මේ කරන ප්‍රයත්නේ තේරුම් ගන්න පුළුවන් වෙන්නේ විද්වත් කෙනෙකුට විතරයි. විද්‍යානේව විජානಂತಿ විද්වජ්ජන පරිශ්‍රම. ඒක මටම ගියේ කරන දන්නවනේ මෙහෙම කරන්නේ තෝ ඉතින් ක්‍රමයක් නැහැ නේද මොනවා කරන්නද ඉතින් බගෑ වෙලා යාප්පු වෙලා නිහතමානීව මේ වැඩේ කරන්න ඕන. ඒක උපහරණයක් දෙනවා. නහි වන්ද්‍යා විජානಂತಿ ගුර්වම් ප්‍රසව වේදනා. වන්ද ගෑනට කවදාකවත් ප්‍රසව වේදනාව තේරෙන්නේ නැහැ. අම්මා කෙනෙකුට විතරයි ඒක තේරෙන්නේ. එතකොට මේ අම්මා දරුවන් වදන කෙනෙකුට දක්වන අනුකම්පාව තමන්ගේ ප්‍රසව වේදනාව දන්නවනේ. මේකට පිරිමිකට කියන්න බෑනේ. ඉතින් ඒක නිසා තමන් ඒකට තන වඩනවා වගේ භාවනා කරපු කෙනා භාවනා කරගෙන ඉන කෙනා මොන මොඩකම් කරත් මොන විදියට තමන්ගෙන අව탁සිරු කරත් බුලුවන්තර උදව් කරන නිසා සර්වඥන්සේ කියනවා මේ මිනිසයා අලුත් කියලා විශ්ිෂි කරන්න එපා. ධර්ම විදි දන්නේ නැහැ කියලා විශ්ිෂි කරන්න එපා. මේ හැවිලා ගොඩක් කල් පුරුදු නැති මිනිහෙක් කියලා විශ්ිෂි කරන්න එපා. උඹ නිකමට දීපා. යමෙක් අහුලා ගන්න ඉඩ තියෙනවා. අහුලා ගත්තට පස්සේ අන්නේ අහුලා ගන්න එකගේ පපුවේ විතරමයි ශාසනයේ තියෙන්නේ. ඒ නිසා අපි මේක මැරෙන්න දෙන්නේ නැතුව මේ ශාසනය ඉදිරියට ගෙනියන්න නම් අපි අලුත් අයට අනුකම්පා කරන්න ඕනේ. අනුකම්පා කරලා මේක දෙනකොට එයා මේ තමන්ගෙම කය අරමුණු කරගෙන වර්තමානයේ හිරපැවැත්ම ඉතාමත්ම සරල ඉතාමත්ම ඍජු ඉතාමත්ම ඉක්මන ප්‍රතිඵල දෙන ක්‍රමයක් අඳුල්ලා දෙනවා. ඉතින් උඟ දෙනෙක් කියනවා මේක මේ චතුරාර්යක භාවනායි ගැන්වේ නෑ. මේ ආනාපානින් විතරක් ඔක්කොම කරන්න පුළුවන්. මේ සතිය ඔච්චරම බලවත්ද? එහෙම නම් මිනිස්සු දන්නේ නැත්තේ අපිට විතරක් වැරදිලාද කියලා අරකට පුළුවන් තරම් අව탁ේ කරනවා. ඒක ඉතින් ඒකත් ඇගේ දෝෂයක් නෙමෙයි. ඒක තමයි මෝඩකම කියලා කියන්නේ. ඒක ගණන් ගන්න තු මේක කියලා දුන්නොත් මේ ලැබිච්ච මනුස්සාත්ම භාවයේතම හිතියොදලා ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්න බව දන්නවනම් බුදු වෙලයි කියලා හිතාගන්න. අවිජිනකොට අවිජින බව දන්නවනම් බුදු වෙලයි කියලා හිතාගන්න. නිදාගෙන ඉන්නකොට නිදාගෙන ඉන්න බව දන්නවනම් එහෙම නැත්නම් ඇවිදිනකොට හිටගෙන ඉන්නවයි කියලා දන්නවනම් පිස්සු. වම දිනකොට දකුණ තියෙන කියලා දන්නවනම් පිස්සු. ආශාස කරනකොට ප්‍රසවාස කියලා නම් වැටෙන්නේ පිස්සු. එහෙම පිස්සු නැති එක තමයි මේ සතිපට්ඨානය කියලා කියන්නේ. ඒ නිසා යෝගාවචරය කරන්නේ වාඩි වෙලා මම මෙතන මේ වාඩි වෙලා ඉන්න බව දන්නේ එක. නැත්නම් අත්විඳින එක. ඒක අත් දකින්න එක.
මම බුදුහාමර කරන ගෞරවය තමයි. මම මේ ධර්මයට කරන ගෞරවය තමයි. මම මේ සංඝයාට කරන ගෞරවය තමයි. මගේ සීලයට කරන ගෞරවය තමයි කියලා හැකි චිත්තක්ෂණ ගාන වර්තමාන හිත තියෙන. කියලා බලනවා මේ කන්ද, මේ කය, මේ සමූහය, මේ ඝනය අර මීමැසි පොදි වගේ ඇතුළට හිත ගත්ත ගමන් මේකේ නලියන ගතිය. මීමැසි පොදි මෙහෙම තිබ්බට ඒක ගණයක් නෑ. ඒකේ හැම වෙලාවෙම නලියනවා. ඒ වගේ මේකට ඇතුළට හිත දාපු ගමන් මේක නිකන් තොරණක බල්බ් වැඩ කරනවා වගේ විවිධාකාර දේවල් පේන්න පටන් ගන්නවා. කොච්චරද කියනොනම් චිත්තක්ෂණ දෙකක් සමාන නැති විදිහට ප්‍රවාහයක් යනවා. මොකද්ද කියන්න දන්නේ. ඉතින් සංගෝධනේ බය වෙනවා. ඇත්තක වහන්නත් බයයි. හිත ඇතුළට ගන්නත් බයයි. ඒ වෙනකොට අහනවා මේ බුදු පිළිමයක ළඟට ගිහලා බුද්ධානුස්සති වැඩියොත් නරකද, නවගුණ වලක් අරගෙන ගණන් කිරුවොත් නරකද? මොකද ඇතුළට හිත ගන්න බය නිසා. ඉතින් මතක තියාගන්න මරණ මොහොතේදී බය වුණත් නැතුණත් ඇතුළට තමයි හිත යන්නේ. එනිසා මේක ලෑස්ති කරන්න නැතුව ගියොත් මැරෙන්නේ ඉසල මැරෙනවා. භාවනා විදිය කරන්නේ අකමැති තමයි. ඒදිද්දතර හිත ඇතුළේ නම් බලාන ඉන්නවා. මම දැන් මෙතෙන් හිත ගත්තාම මොනවද වැටෙන්නේ කියලා. එක්කෙනෙකුට ඔකත් එක කියලා දෙන්න තේරෙන්නේ නැහැ. ඕන කෙනෙක් ඇතුළේ හිත තියාන අවුරුදු ගාණක් ඉන්න බලන්න මොකද්ද වැටෙන්නේ කියලා තව කාටරි කියන්න බලන්න ඕගොල්ලෝ භාෂා සත් භාෂා විසරද උනත් ව්‍යාකරණ පිළිබඳ අන්තිම දක්ෂයෙක් උනත් කාටවත් කතා කරන්න බෑ. අන්තිම ගොළු වෙනවා. ඒ තරම්ම ගැඹුරුයි ඒ චිත්තක්ෂණ. ඒ තරම්ම සුන්දරයි ඒ චිත්තක්ෂණ. ඒ තරම්ම ශිල්පීයි ඒ චිත්තක්ෂණ. කාටවත් හොරගම් කරන්නත් බෑ, කාටවත් දෙන්නත් බෑ. ඉතින් ඒ නිසා ඒක ඉන්නකොට බුදුජානක හිමි මෙයා කතා කරවන්න ඕනේ නිසා කියනවා. ඒ ඇතුළේ ඉන්නකොට හොඳටම ප්‍රකට දේ දිහා බලපන්. ඒ වෙනදාම වෙන්නේ මොකද්ද කියලා චීන කන්නඩියක් දාලා බලනකොට බලහිනු. ඔන්න බලහිනකොට තීරණ පටන් ගන්නවා සමහරට ටික වෙලා කන්න මේ තෝ ස්වභාවයට හුස්ම. දැන් උදරේ පිම්බි මේකිලිමෙ මොනව හරි දෙයක් හැබැයි කිසිම දෙයක් හිතලා කරන එකක් නෙමෙයි. ආනියක වැටුණාට පස්සේ මේ කාන්ති මේතුලි වෙන වැඩක් මේක මේ ඇතුල්ලිමයි පිටවීමත්වත් අඩු ගන්න කලපලා කියන්න බැරිද? බිම්බි මේකිලි මල්න කියලා නම් බිම්බීම සහ හැකිලි මාත්‍ර ගලපලා කියන්න බැරිද කියලා කියන්නේ කයෙහි කයානුව බැලීම කියන එකේ සුවිශේෂී ක්‍රියාවලිය. මේක තමයි කයෙහි කයානුව බලනවා කියලා කියන්නේ. එතකොට වේදනාවක් වෙනවනේ ඒකත් කයෙහි කයානුව බැලීමක් තමයි. ඒ සැප වේදනාද දුක් වේදනාද රුස්නා ගතියද නුරුස්නා ගතියද කියලා අපි ඒක වටිනා දෙයක් විදිහට සලකලා කමට අංශුද්ධ කරනට එලි කරනවා. නැත්නම් ඉන්නකොට සද්ද ඇහෙනවා. හිතවිලි එනවා. අන්නේ හැම එකක්ම මේ වර්තමාන මොහොතේ වෙන එකක් නම් ඒ බුද්ධම වටිනකමක් තියෙනවා. මම තෝරන්න බේර නැතුව ඇති හැටියෙන් බලන්න පුරුදු වෙනවා නම් තියෙන විදිහටම පූර්ව නිගමනලින් තොරව එයාට මේ නවක උණයි කියලා ධර්ම විනය දන්නේ නැයි කියලා තලතුණාතෙනෙක් නෙවෙයි කියලා කිසිම බාධාවක් නැහැ සත්‍ය දකින්න. එවුව මේ ඔළුවේ දාගෙන ඉන්න කෙනාට මේක බලන්නත් බෑ. ඒ නිසා පුළුවන් තරම් ආධිකම්මිකෙක් වශයෙන් පුළුවන් තරම් නවකෙක් වශයෙන් මේ වර්තමාන මොහොත දෝතිම බාර අරගෙන ඒක අත්දකින්න පුළුවන් නම් අත්විඳින්න පුළුවන් නම් ඒක ඇතුලේ සිදුවෙන මේ ක්‍රියාවලිය හිතන එකක් නෙමෙයි අත්දකින්න දේ සාකච්ඡාවට ලක් කරන්න පුළුවන් නම් ඊමණසිකින් භාවනා මාර්ගේ බොහෝම කෙටි. නමුත් මම තුන්වෙනි වතාවටත් මේ දේශනාදී මතක් කරන මේක බලාිනකොට හරි කම්මැලි. හරි නීරසයි. හරි ඒකාකාරයි. මොකද මේක කාමේ නෑ. අපි හිත කුල්මත් කරන මොකක්වත් මේක නෑ. ඒක නම්බුකාර කරන්න මොකක්වත් මේක නෑ. මම කියලා යනකොට ගෙනියන්න මොකක්වත් මේක නැති නිසා මේක දකින්නකොට ඒකට තියෙන නුරුස්නා ගතිය නිසා මේක කියන්න තරම් දෙයක්ද කියලා යෝගාවචරය විහිම්ම ඒක අව탁සිරු කරන නිසා ගොඩක් බන කියලා විතරක් නෙවෙයි කමටහන් සුද්ධ කරන්නත් වෙනවා. ධර්ම සාකච්ඡා කරන්නත් වෙනවා. ඒ විදිහට කරලා කරලා තමයි මේ ආදුනිකයා මේ පාරට දා ගැනීම කරන්නේ. ඒක තමයි මේ සංසාරෙදී කෙරෙන හැබෑ වෙනස කියලා කියන අපේ ජීවිත වෙන හැබෑම වෙනස තමයි අසත්‍යමත් හිතකට මේ සතිය හඳුන්ලා දීලා ඒ සතිය
වඩා වර්ධනය කර ගැනීමට එයා හරහාම ඒ යෝගාවචරය හරහාම ක්‍රමසාවිදි හොයන මට්ටමකට කුසල ඡන්දය හදලා දෙන්න පුළුවන් නම් හැදුනනම් ඒක තමයි ජීවිතයේ තියෙන උත්තරම කාර්යය. අපි නම් හිතන්නේ මේ සෝවාන් වෙන එක හරි ලොකුයි, අභිඥා ලැබෙන එක ලොකුයි, මෛත්‍රී බුදුහමර දකින්න හොඳයි, ධම්මදිව යන එක ලොකුයි, අටමස්ථානේ වන්දනා කරන ලොකු මහා විශාලයි. නමුත් එකම දේ තමයි මේ චිත්තසංතානයේ තුරද තියෙන 52කින් එකක් වෙන මේ සතිචෛසිකේ අඳුනගෙන ඒ සතිචෛසිකේ වැඩිම සඳහා තමන් හැඩ ගැහිීමට තමන් තුලිම ක්‍රමවේදී ඉගෙන ගන්න කමසාවිදී ඉගෙන ගන්න තැනට ඒ පුදුල හරවලා තිබ්බනම් මං හිතනවා ඒක තමයි දෙන්න තියෙන ලොකුම දෑවැද්ද. අපි කවදද මේක අපේ දරුවන්ට උගන්වන්නේ? අපි මොනවද උගන්වන්නේ? ගෙදර ගිහිල්ලා දරුවන්ට අපි මේ ඉඩම් බෝදල් වියදම් කරලා මොනවද උගන්වන්නේ? ඒ උගන්වුවට දෝෂයක් මං කියන්න හදනව නෙවෙයි, කරුණා කරලා මේ නාකි පිළිසකට මම මේ බණ කියන්නේ. කරුණා කරලා මේක හදාගෙන අනේ පුළු පුළුවන් විදිහට ඒ පොඩි උණ්ඩත් මේ වර්තමානයේ ඉඳ ජීවත් වෙන්න, වර්තමානට අවදි වෙන්න පුරුදු කරන්න, වර්තමානට එළඹ සිටින්න පුරුදු කරන්න පුළුවන් නම් අපේ ජීවිත වලටත් අපි නවමුකමක් අලුත්කමක් ඇති කර ගන්න අතර පොඩි උණ්ඩ මේ නන්නත්තර දේවල් ඔළුවට දාලා ඉවුව නිකන් අංජබජල් කරන්න නැතුව මේ සරල ළමා ගතිය වර්තමානයේ ජීවත් වෙන ගතිය ඇති කරන්න පුළුවන්. ඒකේ ජීව සීලට වැඩිය අත්තම්මල හරි දක්ෂයි. මන් දන්න පවුල් දෙක තුනක් තියෙනවා. ඒ මහා අම්මා ඒ දේ කරගෙන ගත කරන ජීවිත නිසා પરම්පරා තුනක් තමන්ගේ પરම්පරා දරුවන්ගේ પરම්පරා දරුවන්ගේ પરම්පරාවටත් ආදර්ශයක් දෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේක බෑ, මේකට අරක නැ, මේක නැ කියලා චරිචුර ගන්න නැතුව බුදුහාමුදුරුවෝ කියන මේ නවකීකටත් කරන්න පුළුවන්. ධර්ම විනය නොදන්න කෙනෙකුටත් කරන්න පුළුවන්. මේ සාධනෙ ඇටුවම් බහපුන දැසියුනටත් කරන්න පුළුවන්. මේ කාරණාව හොඳට පිරිසුදු කරගෙන ඒක හිතේ ධාරණය කරගෙන පරියංගික ඉන්න වෙලාවේ, සක්මණී ඉන්න වෙලාවේ, එදින්දා වැඩක් නිස්කලංකුවේ හුදේකලාවේ කරන වෙලාවක මේ මම දැන් මෙතන ඉන්නවා කියන එක නැවත නැවතත් අලුත් වෙන නැවත නැවත එළඹ සිටින චිත්තක්ෂණයකට සාදර බවක් ඇති වුණා නම් මේ ධර්ම දේශනාව සාර්ථකුණයි කියලා හිතනවා මම. මෙවැනි සාර්ථකත්වයක් ලැබගෙන සියලු දෙනාට ඒ චිත්තක්ෂණ සාදර වීමේ හැකියාව, ශක්තිය, ධෛර්යය ලැබේවා කියන ප්‍රාර්ථනාවයි. දවසේ ධර්ම දේශනාව මෙතනින් නතර කරනවා. සියලු දෙනාට සැනසීම උදා වේවා කියලා ප්‍රාර්ථනා.